Madam. Madam. Sir. Madre, ya lo van a ver.
Being Mr. Gidi, answer the question, take care of it. Atterma itama suba anagatyak suba papandurthin suba anagatyak sandaha api adha cham vidyata kisima papan sammelni kisima vedamakin torava apema siludanagim vedaming kisima sandarshanyak ho kisima malmalavak ho kisideyak natu tamai api adha veda arambakare itama danatmaka chintane danatmatik situvilling siludanagim aashirvadin tamai api adha veda arambakaranne me ogulu binadi kipekada dakalati ratinja saha mala saha yamkiri deval evakoma adre sandaha api hitavat mitroyanging labagat labadun deval vedakat mitima api purvadashak vashing adha kisima papan sammelni vedamin teruva itama cham vidyama patangatta then apita itama loku balaparuttu saha ratata ratay janatava itama loku balaparutuing sitinne papanduri yamkisideyak venasak veikila mukuta aurudakvani kaalayatula papandu sampurnima natarula tibune eka kanagatu daika siddyak kese unat api pasugye siduim vala padamakiginagana itama danatmaka vidyata saha nava papandu yugayak arambakirimata sudanam palavini adhiyara khatiyata apita tiena itama palavini adhiyara tamai jatika papandu kandayama loka kusalana papandu mudika tarangavaleet sabagi veyutui me venavata e sudanam vela adupadu rashyatiyenava evagima obadumala dannava api jatika kandayama pitarata yavanakota yamkis kramaveda rashyatiyenava e kramaveda rashyak apita sapuraganda kaale madhi mukuda davas kipeyatula tamai davas pahak netan davas hayakvani kaalayatula api jatika kandayama ratin pitatula yannuna yemen rajyatekka tarangavadinda saudi arabia nuvaradi tamai me palavini tarangetiyenne enisa abhi krida maitumagi saha krida matyan saying sahayogya balaparutuna me velavedi me kandayama jatika kandayamata pramukutave deela e kandayama jayagrani mavata geniyimata apita udokarandikila illimak karno evagima tamai api janatavata kiyenava me jatika kandayame veerayo kridakyo aurudakvani kaalayak krida karala nemei me tarangeta sudanam venne habai apita pulvang haki pamani egulang sudanam karala tiena egulung chitta dairyatteke tamai yanne result ekka netan pratipale kese unat ratak khatiyata api nagirindiyutui api itening ehata loku vadapaliyala tiena urdu hataraka saha urdu dolahakavani dirgakaalina papandu salasmatiyena apilanga api nubodineki obata idripatkirimata sudanam evagima tamai api aradhana karno siludanaatma papanduva godanagima sandaha silu demaupio silu kridakyo silu poonukaruvo silu vinishakaruvo silu madhya sinu rajyantranaya siludanama apitthi kekaduvenda ketikaalayatula api navajeevyat dennapulam papanduva evagima itihase api dakapu nati vidyata nava papandu yugayak nava papandu sanskrutiyak apita labadinda pulva thank you.
පළමු විදියට දේශීය වශයෙන් අපි කණ්ඩායම් අපි ඩිවිෂන් 1 පළමු පෙළේ තරඟාවලිය ආරම්භ කළ යුතුයි. හැබැයි ඒකට කලින් මම හිතනවා මේ කණ්ඩායම් ක්‍රීඩා සමාජය සියලුම ආරාධනා කරලා ඒගොල්ලෝ දැනට ඉන්න තත්ත්වය බලන් අවශ්‍යයි කොච්චර ඉක්මනට ඒගොල්ලෝ සූදානම්ද කියලා. මොකද අවුරුද්දක් වෙන කාලය තුළ ක්‍රීඩකයෝ ලියාපදිංචි කිරීමේ ගැටලුවක් තියෙනවා හැම ක්‍රීඩා සමාජයකම. ප්ලේයර් රෙජිස්ට්‍රේෂන් වල අඩුපාඩුවක් සහ ප්ලේයර්ස්ලා සමහර ක්‍රීඩකයෝ වෙන කණ්ඩායම් වලට මාරු වෙලා සමහර ක්‍රීඩකයෝ විදේශ ගමන් වෙලා ඒ වගේ දැනට කෙටි කාලයක් අපිට ලබා දී යුතුයි මේ ක්‍රීඩා සමාජය වලට නැවත ඒගොල්ලෝ ශක්තිමත්ව ආරම්භ සූදානම් වෙන්න. ඒ වගේම තමයි අපි ලීග් ලංකාව පුරා ලීග් තුල තියෙන කණ්ඩායම් වලට ක්‍රීඩා සමාජය වලට කියනවා අපි මුදල් ආධාර දෙන්න කැමැති අපි විධායක සභාව අද රැස්වලා අනුමැතිය දුන්නෙන් පසුව නැවතිච්ච පාපන්දුව ලංකාව පුරාම ආරම්භ කරන්න ඉක්මනින් වැඩපිළිවෙලක් අපි අද නිකුත් කරන්න සූදානම්. ඒ වගේම අපි තරංගාවලිය සියලුම නැවතිච්ච තරංගාවලිය ආරම්භ කිරීම සහ නිමා කිරීම සූදානම්. ඒ වගේ තමයි දැන් ඉඳන්ම අපි සූදානම් කරන්න කටයුතු කරනවා 2023 ඉතාම සැලසුම්කාර විදියට අපේ කැලෙන්ඩර් එක නැත්තම් දින වකවානුව කොයි වකවානුවේද චැම්පියන් ලීග් සෙල්ලම් කරන්නේ කොයි වකවානුවේද පාසල් ක්‍රීඩාව කොයි වකවානුවේද ජාතික ක්‍රීඩාව ඒ වගේ ඉතාම හොඳ සැලසුමක් නිකුත් කරන්න නියමිතයි. මම හිතනවා හදිසි වෙන්නේ නැතුව ඉතාම සැලසුම්කාර විදියට ගියොත් තමයි අපිට ඉස්සරහට මේක දිනු කරන්න පුළුවන්. ඒ වගේම තමයි මා කියනා වගේම ඉක්මනට දැනෙන්න රටට දැනෙන්න සෑම දිනකටම දැනන විදියට පාපන්දුව ආරම්භ කිරීමේ කැටි වැඩපිළිවෙල රාශියක් අපි සූදානම් කරනවා. අද හෙටම කරන්නේ නැහැ. අපි විධායක සභාවේ සාකච්ඡා කරලා ඇත්තම ප්‍රධාන විධායක තනතුර තමයි ඉතාම වැදගත් එකක් අපේ සැලසුම් සහ මේ තියෙන ප්‍රශ්න සියලුම වලට උත්තර දෙන්න. ඒ නිසා අපි යෝජනා කරලා තියෙන දැන් සාකච්ඡා මට්ටමේ පැවැත්වෙනවා විදේශ පුළුවන් නම් FIFA ආයතනයේ සහ ආසියානු පම්බර ආයතනයේ උදව් ඇතුව අවුරුද්දකට හෝ දෙකකට විදේශ ජාතිකයෙක් පළපුරුදු පරිපාලකයෙක් පාපන්දු ඊට පළපුරුදු ගේන්න පුළුවන් නම් අපි මා හිතනවා සුදුසුයි කියලා මේ වෙලාවේ වෙනවා. මොකද අපේ නැතිවෙච්ච අපේ අභිමානය පාපන්දුර තියෙන කැලැල්ල නැති කරන්න ඕන නම් විශ්වාසවන්ත ඒ වගේම පළපුරුදු දක්ෂ විධායක නිලධාරියෙක් අවශ්‍යයි. ඒ නිසා අපි ඒක සාකච්ඡා කරමින් පවත්වනවා. ඔබේ කමිටුවේ කෙනෙක් ඉලාසුනා ඡන්දෙට ඉස්සෙල්ලා ඒ ප්‍රොපාඩෝ හිස් වෙන මොනවද කරන්නේ? අපිට ඊළඟ මාස 6ක් වෙනි කාලයක් තියෙන ප්‍රොපාඩෝ පරව ගන්න අපි ඊළඟ සාකච්ඡා මාර්ගයෙන් තුලින් අපි සුදුසු ක්‍රියා මාර්ගය ගන්න අපි සූදානම්. ජාත්‍යන්තර පම්පුර තහනම ඉවත් වෙලා තියෙන්නේ. ඒ අපේ නිලවර්ණය අවසන් වනහාම ඒ අපේ රිපෝට්ව නැත්තං වාර්තාව ෆීෆයිකට ගිල්ල තියෙන්නේ. දැන් සම්පූර්ණයම ශ්‍රී ලංකා පාපන්දුව යළි වතාවක් නිදහස් වෙලා තියෙන්නේ. අපි දැනට ඉදිරියට සාකච්ඡා කරන්න තියෙන මාතෘකාවක් ඇත්තටම අපිට කෙටිකාලීන තමයි මේ දවස් පහක් අයත් තුළ මේ ලෝක පාපන්දු තරඟාවලියට සුදුසුකම් ලැබී තරඟයට ක්‍රීඩා කරන්න යන්නේ. මං හිතනවා අපේ ක්‍රීඩක එච්චරම මොකද අවුරුද්දක් විතර කාලයක් අපි ක්‍රීඩා කරේ නැහැ. ක්‍රීඩා සමාජ තරඟ තිබුණ නැහැ. ක්‍රීඩකයෝ ෆිට් එකේ හිටියෙත් නැහැ. ඒක නිසා පොඩි පසුබෑමක් තියෙනවා. නමුත් ඉදිරියේදී 2025 තමයි ඊළඟ ශාප් තරඟාවලිය තියෙන්නේ. ඒක අපි කෙලින්ම මුල් කරගෙන ලංකාවේ තියෙන මෛතන සභාපතිතුමා දැඩි උත්සාහයක නිරත වෙනවා ලංකාව හෝස් කරන්න. ඒක ආරම්භය තමයි අපි දැන් ඉඳලම කටයුතු කරන්න ඕන එක මධ්‍යම කාලින්න. දිගු කාලින වශයෙන් ගත්තොත් අපිට අවුරුදු 3-4ක් නෙමෙයි අවුරුදු දැන් ජපානයේ 2050 තමයි වර්ල්ඩ් කප් චැම්පියන් වෙන්න ඒගොල්ලෝ අරමුණු සකස් කරේ අවුරුදු 50කට ඉස්සෙල්ලා 2050. ඉතින් අපිත් කවුරු මේකේ සභාපති වුණත් ඉදිරි අනාගතේ කවුරු මේක බාරගත්තත්
අපි ඉදිරි අඩුම ගාන ඉදිරි අවුරුදු 20කටවත් අපි කොහෙද යන්නේ කියලා දිගු කාලින සැලැස්මක් විශේෂයෙන් මම හිතනවා සභාපතිතුමා අයි ડોક્ટર මණිලුයි කතා කරලා තිබුණා ජාත්‍යන්තරයේ නියෝජිතයොත් එක්ක අපි බලනවා තාක්ෂණික අධ්‍යක්ෂක ටෙක්නිකල් ඩිරෙක්ටර්වත් ජාත්‍යන්තරයෙන් අපි ලබා ගන්න මොකද අපේ අප්ඩේට්ස් අඩුයි තාක්ෂණයේ පිළිබඳව අපේ තියෙන ටෙක්නිකල් ඩිපාර්ට්මන්ට් එකේ ඒවා ගොඩක් වෘත්තීය මට්ටමට මේ මෙතන ඉන්න ස්ටාෆ් එකත් එන්න ඕනේ එහෙම නැති වුණොත් අපි ආපහු ආපස්සට තමයි යන්නේ ලොකු වගකීමක් තියෙනවා අපි කෙසේ හෝ ඉදිරි සැලසුම් කෙටි කාලන මධ්‍යම කාලන දිගු කාලන වශයෙන් ඒ විදිහට තමයි ගන්න බලාපොරොත්තු වෙන්නේ දැන් තියෙන්නේ යෙමනෙත් එක්ක අපි කෙසේ හෝ තරඟයේ ජයග්‍රහණය කරන්න මම හිතනවා දැඩි උත්සාහයක යෙදෙයි අපේ ක්‍රීඩකයෝ ඒ වගේම පුහුණු කරුවා දැනට අපිට මේ දවස් පහ හය ඇතුළත දැනට ඉන්න විදේශීය පුහුණුකරුවන්ම තමයි මේක ප්‍රධාන හැටියට යන්නේ ඉදිරි අනාගතයේදී අපි අපේ ඉදිරි වැඩපිළිවෙළවල් දිහා බලලා සාකච්ඡා කළ විශේෂයෙන් විධායක කමිටුවේ සභාපතිතුමා ඒවා යෝජනා කරයි ඒ කියන්නේ අපි සාකච්ඡාවේදී ඉදිරියේදී ඔබට දැනුම් දෙන්න පුළුවන් වෙයි නෑ අපි ඒකත් අපේ ලීග් එකක් අපේ අපේ සමාජිකයේ කින්ද අපිට අනුරාධපුරයේ කියලා විශේෂ දෙයක් නැහැ ඉතින් අපිට ලීග් වලට මුදල් දෙනවයි කියලා මේ මම දැක්ක පහුගිය මැතිවරණ සමයේදී එක එක්කෙනා මේ අති විශාල මුදල් කියලා තිබුණා ලීග් වලට මුදල් දෙන්න කියලා ජාත්‍යන්තර පාපන් සම්මේලනේ ඇලකේෂන් එකක් නැහැ ජාත්‍යන්තර පාපන් සම්මේලනේ ආසියානු පාපන් සම්මේලනේ මුදල් දෙන ක්‍රමවේදයක් ලීග් වලට නැහැ ඒවල තියෙන වැඩසටහන ඒවල තියෙන ප්‍රෝග්‍රෑම් ඩිවලොප්මන්ට් ප්‍රෝග්‍රෑම් බලලා තමයි ඉන්න සභාපතිතුමල්ලා ඒවලට බජට් සවල තමයි මේ ජාත්‍යන්තරෙන් අනුමත කරන්නේ නැතුව මෙතන තියෙන මුදල් ලීග් වලට දෙන්න කියලා කොහෙවත් අනුමැතියක් නැහැ ජාත්‍යන්තරේ. වින්සේකට කෙටි පිළිතුරක් හැටියට මුලින් අපි අපිට මේ ඡන්ද දුන්නද නැද්ද කියලා නෙමෙයි බලන්නේ. අපි බලන්නේ මේ ලීග් වල ක්‍රියාකාරීත්වය කොහොමද ක්ලබ්ස් තියනවද වැඩ කරනවද ඒකට අවශ්‍ය මං හිතන්නේ අපේ විධායක කමිටු මීටිමට පස්සේ අපි ඉලියකෙවිලි යවන මේ ලීග් වලින් ඒ තොරතුරු දැනගන්න. ඒ දැනගත්තන් පස්සේ තමයි මං හිතන්නේ ඒ මොනවද අපි ලීග් එක සම්බන්ධ වෙලා කරන්න කියලා තීරණයක් ගන්න. ගොඩක් අදහස් තියෙනවා. මං හිතන්නේ අපි සභාපතිතුමායි විධායක කමිටියත් එක්ක කතා කරලා අපි ඒවා මේවා කරගන්න ඕනේ තරුණ යෞවන කටයුතු වලට අපි මුදල් යොමු කරන්නේ නැතුව අපිට අවුරුදු 20ක සැලැස්මකට යන්න බෑ. එතකොට අවුරුදු 20කින් සෙල්ලම් කරන්නේ දැන් අවුරුදු 5 6 ළමයි තමයි ඒ වෙනකොට ජාත්‍යන්තර ජාතික කණ්ඩායමට එන්නේ. ඉතින් ආද අපි ආයෝජනය කරනකොට ඒ මට්ටමේ ආයෝජනයකුත් සිදු වෙන්න ඕනේ. ඒක කොහොමද කරන්නේ කියලා අපිට වඩා මං හිතන්නේ තාක්ෂණික දැනුමින් වැඩි අපිට ටෙක්නිකල් ඩිරෙක්ටර් කෙනෙක් ලැබුණාම ඒගොල්ලන් මං හිතන්නේ ටෙක්නිකල් අම්බ්‍රෙලා එක හරියට හදයි. අපිට තියෙන පොලිසි එක හදලා ඒගොල්ලන්ව සපෝට් කරන එක ඉතින් ඒක තමයි වෙන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම අපේ ඇකඩමීස් අපේ මොන හරි සැලැස්මක් ඇතුළට ගන්න අපේ අපේ තියෙන පාසල් වලට පාපන්දු ක්‍රීඩා කරන පාසල් වලට අපේ මොන හරි සැලැස්මක් හදන්න ඒ ක්‍රීඩා කරන්න අනිවාර්යයෙන්ම අපේ බලාපොරොත්තුවක් තියෙනවා. කාන්තා පාපන්දු ඇත්තටම විශේෂ දැනටම ජාත්‍යන්තර පාපන්දු සම්මේලනයේ FIFA එකෙන් කාන්තා පාපන්දු සඳහා විශේෂ ව්‍යාපෘති අපිට අනුමත වෙලා තියෙන්නේ විශාල මුදල් ප්‍රමාණයක්. අපි හිතනවා විමන් ෆුට්බෝල් ස්ට්‍රැටජි කාන්තා පාපන්දු ස්ට්‍රැටජි එකක් අපිට ලබා දෙන්න දැනටම කෙටුම්පත් අපිට යවලා තියෙනවා. ඒක අපි රටට ඔබින විදියට සකස් කරලා අපි මුදල ලබාගෙන බොහොම ඉක්මනට අපි මම හිතන දේශීය වශයෙන් කාන්තා පාපන්දු ක්‍රීඩා සමාජ පාපන්දු සහ පාසල් කාන්තා පාපන්දු වලට අපි අවධානය යොමු කරන්න ඕනේ. මම හිතනවා සාකච්ඡාවෙන් පසුව තාක්ෂණික අංශයත් එක්ක කතා කරලා අපි කාන්තා නියෝජිතයෙක් ඉන්න විශේෂයෙන්ම පළමු වරට අත්‍යවශ්‍ය නියෝජිතවරයෙක් ලෙස එතුමෙත් එක්කත් සාකච්ඡා කරලා අපි කාන්තා පාපන්දුවත් ඉක්මනට ලංකාවේ ප්‍රසිද්ධ කරන්න සූදානම්. ඒක ගැන අතහ කියන්න ඕනේ. අපි දැන්
මේ ඉස්සල්ලත් ඔය කාර්තා නියෝජිතව ඉඳලා තියෙනවා අපේ විධායක කමිටියේ. ඒ වුණාට ඒ කාවල් පරිච්ඡේදයේදී කාන්තා පාපන්දුව අවසානාන්ත කමකට පහත වැටලා තියෙන ඉතින් රට ගිහිල්ලා ඒව ගැන ඉගෙන ගත්තට ඒකෙන් අපිට ඇත්තට ප්‍රතිඵලයක් ලැබිලා නැහැ. ඉතින් අපි ඒක නැවත පණ ගන්නවන්න තමයි බලාපොරොත්තු. පාසල් පාපන්දුවත් අන්ත ඇත්තටම පාසල් පාපන්දුව පාපන්දුවට මේ පාසල් ක්‍රීඩාවල යම්කිසි අර්බුදයක් තියෙනවා බව අපි දන්නවා. තව ක්‍රීඩා රාශියකටත් එක්ක එතන තමයි බේස් එක, එතන තමයි අලිතාරම හැදෙන්න ඕනේ. අපේ පාසල් පාපන්දුවේ නියෝජිතයෙක් අපිට උපසභාපති ලෙස අපි අනුයුක්ත කරන්න අවශ්‍යයි. හැබැයි අපි මේ වෙලාවේ පාසල් පාපන්දුව සඳහා අධ්‍යාපන අමාත්‍යතුමත් එක්ක සාකච්ඡාවක් ඉල්ලලා සිටිනවා. මොකද එතන හරි ව්‍යූහයක් හැදුවේ නැත්නම් අපිට ආයෝජනය කරගෙන යන්නේ එක තේරුමක් නැහැ රටකට. ඒ නිසා අපි ඉදිරි දන කීපයේදී ක්‍රීඩා අමාත්‍යතුමත් එක්ක සාකච්ඡා කරලා ඊට පස්සේ අධ්‍යාපන අමාත්‍යතුමත් එක්ක සාකච්ඡා කරලා පාසල් පාපන්දුවට වෙනම දෙපාර්තමේන්තුවක් අපි සකස් කරලා ඒ වැඩ පිළිවෙල ගෙන යන්න සූදානම්. එකම පවුලක් ඒකෙදී කෙනෙක් තරඟ කරනවා පරදුනා අපි දින්නා. ඉතින් ඒකින්ද දැන් මෙතනදී අපේ ප්‍රතිවාදීන් කියලා කොටසක් නැහැ. දැන් ඒක ඉවරයි. චැප්ටර් ක්ලෝස්. දැන් තියෙන අපි සේරම දෙනා එකතු වෙලා පාපන්දුවට මේ නව මූණුවරක් තියලා අපි බාර ශක්තිවන්තයෝ තුන්දෙනෙක් එකතු වෙලා තියෙන විතරයි මේ දව මේ ජගත් මාත්‍යා සේරම ශක්තිවන්තයෝ 13ක් ඉන්නවා. අපි සේරම දෙනා එකතු වෙලා තියෙන්නේ මේ කටයුත්ත කරන්න. මං හිතනවා වෙනදට වැඩිය වෙනසක් තියෙනවා. බලන්න අද මේ වැඩ බාර ගන්නකොට වෙනදට තිබුණේ මල්මාලි ෆෙඩරේෂන් එකෙන් අරන් දැම්මේ. දැන් එහෙම නෙමෙයි. දැන් අපේ සහයෝගය දක්වන ලීග් ගාය තමයි මල්මාලි කරන්නේ. කිරිබත් කෑල්ලක් ෆෙඩරේෂන් එක. දැන් ඒක එහෙම නෙමෙයි. දැන් ඒක නව වෙනසක් චේන්ජ් එකක් වෙලා තියෙනවා. ඉතින් අනිතික මම විශේෂයෙන් කියන්නේ පාපන්දු මේ පාසල් පාපන්දු ගැන. ඇත්තට මේ ක්‍රීඩා අමාත්‍යංශය මීට වැඩි හිතන්න ඕන. මොකද ක්‍රීඩා අමාත්‍යංශයයි අධ්‍යාපන අමාත්‍යංශයයි යන්නේ පීලි දෙකක. මොකද සම්මේලනේ එන්නේ ගොඩක් ඉහළින් ජාතික මට්ටමේ තමයි සම්මේලන ගොඩක් ක්‍රියාත්මක වෙන්නේ. නමුත් දරුවා ඉපදුනකමයි යන්නේ ළමයා පාසලට. ඒතර ක්‍රීඩා අමාත්‍යංශයට තියෙන යම් කිසි රාජකාරියක් ක්‍රීඩාව දියුණු කරන්න නම් මේ පාසල් පාපන්දු ඒ කියන්නේ අධ්‍යාපන අමාත්‍යංශයයි ක්‍රීඩා අමාත්‍යංශයත් මේගොල්ලෝ සාකච්ඡා කරලා මේගොල්ලෝ මොනාරි දෙගොල්ලන්ට එකග වෙන්න පුළුවන් වැඩපිළිවෙලක් දාන්න. මෙතෙක් ක්‍රීඩා අමාත්‍යංශය එක කරේ නැහැ. හැමදාම අපිට බැන බැන හිටියා මිසක්. හරිද? ඒක නිසා කරන්න දෙයක් නැහැ. මොකද හේතුව ඒක තමන් ගෞරවයෙන් ඉල්ලනවා ක්‍රීඩා අමාත්‍යංශයට අධ්‍යාපන අමාත්‍යංශයට එකතු වෙලා මේ අපි ඉස්කෝලේ නැවත PTA පීරියඩ් එකක් තිබුණා. හරිද? දැන් ඒක නැහැනේ. ඒක නිසා ක්‍රීඩා අමාත්‍යංශයට ලොකු කාර්යභාරයක් තියෙනවා. ඒකේ අමාත්‍යවරයෙක් ඉන්නවා. අධ්‍යාපන අමාත්‍යංශයට තියෙන කාර්යභාරයක්. ඒකේ අමාත්‍යවරයෙක් ඉන්නවා. මේගොල්ලෝ එකතු වෙලා මේ පාසල්වල මේ ක්‍රීඩාව මම කියන්නේ පාපන්දු විතරක් කියලා. අනිකුත් ක්‍රීඩා වලට මේගොල්ලෝ ශක්තියක් දුන්නා නම් ඒක තුලින් ලියෙලලා වැඩිලා එයි. එහෙම වුණොත් හැම ක්‍රීඩාවටම දරුව බිහි වෙයි. ඒක නිසා මම දකින දේ ඒක. ඒක නාල්තා මීට පස්සේ අපෙන් අහන්න එපා ඇමතුමාගේ මීඩියා වලදී ඕක පොඩක් කියන්න. උත්තරේ දෙන්න. හැම කෙනා මම ප්‍රතිවාදී නෙමෙයි. අපි හිටපු අයත් මාත් එක්ක කතා කරගෙන කියනවා මේ ඒගොල්ලෝ ගාව දැන් ඊළඟ දැන් ඉස්සෙල්ල ඡන්දෙ තිබුණේ ඡන්දෙ දිනනවායි කියලා. ඒ ෂෝගන් එක තිබුණේ. දැන් ඡන්දෙ පැරදුන. දැන් ෂෝගන් කියන්නේ අපි තුන්දෙනා හැප්පෙයි කියලා. ඉතින් අපි මෙදාපාර හැප්පෙන්න නෙමෙයි ආවේ. ඒක සභාපතිතුමා දන්නවා. යත් එක මම වැඩ කරලා තියෙනවා. අපි තුන්දෙනාමත් එකට වැඩ කරලා තියෙනවා.
ඒකද අපිට පාපන්තු වෙනාමෙන් මං හිතන්නේ කාගේ අතින්වත් වැරද්දක් මින් ඉදිරියට සිද්ධ වෙයි කියලා. මොකද හේතුව දැන් තුන් දෙනාටම අත්දැකීම් තියෙනවා. අපේ සභාපතිතුමාටත් තියෙනවා, ડોક્ટર මනිල්ටත් තියෙනවා, මටත් තියෙනවා. අපි තුන් දෙනාම එකට වැඩ කරපු අය. විවිධ මත තියෙන්න පුළුවන්, ප්‍රතිපත්ති වල වෙනස්කම් තියෙන්න පුළුවන්, උසමාද වෙන්න පුළුවන්, මෙයා කොටයි මං උසයි, ඒ වගේ වෙන්න පුළුවන්. නමුත් අපේ පාපන්දු හැටියට කාටවත් බලා අවුරුදු 4ම බලාගෙන ඉන්න වෙයි අපේ කිසිම එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. බල විශ්වාස. අවුරුදු 4කට ටිකක් වැඩි කාලයක් බලන් ඉන්න වෙයි කියලා තමයි මට කියන්න දෙන්නේ. ඒකින්ද දැන් අපි දැන් මෙතන මේක හැම වෙලාවෙම මම මගේ දැන් උතන බහුතරයක් එහා පැත්තේ වැඩ කරපු කට්ටිය මගෙත් එක්ක ළඟින් වැඩ කරපු කට්ටියනේ නාමත්. ඒ කට්ටියට මම මේ අපි තරඟ කරන්න ඉස්සෙල්ලා නාම යෝජනා අස්සම් කරන්න ඉස්සෙල්ලා මම බගෑපත්තු ඉල්ලුවා අපිත් එක්ක එක්කව වෙන්න කියලා. එහෙනම් මේ නාඩගම නටන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් ඒ අපේ ප්‍රතිවාදියාට වැඩි වුණොත් ඡන්ද තුනක් ඉතුරු වෙන්නේ නැති එයාගේ ඡන්දේ තව යාළුවෝ දෙන්නෙක්ගේ ඡන්ද දෙකකුයි. මේකේ මේ තනතුරු ගන්නයි යම්කිසි වෙන වාසියක් බලාපොරොත්තුවෙන් මේ කට්ටිය එක්කව වෙලා එහෙම නැත්නම් අන්තිම මොහොතේ දීපු මොනහරි දෙයක් හින්දා මේ ඡන්ද දීලා මුණා මිසක් මෙතන දැන් අපි කියන්නේ කරුණාකරලා පාපන්දු ගැන හිතලා මේක දැන් හිතන්නේ මේ අපි ෆේල් වෙයි අපි ගහගනී කියලා කතාව තමයි දැන් කියන්නේ. ඉතින් කරුණාකරලා අපිත් එක්ක අත්වල් බැඳගෙන මේක ඉස්සරහට යන්න කියලා තියෙන. ඉතින් කවුරු හරි කෙනෙක් පාපන්දු වලට ඇත්තට සේවයක් කරලා තියෙනවා නම් කාලයක් පාපන්දු වල ඉඳලා තියෙනවා නම් ඒගොල්ලන්ට ඉස්සරහට පාපන්දු වෙන්න පුළුවන්. කාටවත් ඒක වළක්වන්න බෑ. ආයිතන උත්තරේ හම්බුණා. අවසන් වශයෙන් කියන්න තියෙන්නේ පාසල් රංජිත් රොඩ්‍රිගෝ මහත්මයා කියපු පාසල් සම්බන්ධව දැනටමත් FIFA ආයතනය අපිට අනුමත කරලා තියෙනවා පාසල් වලට පාපන්දු නැත්තම් ෆුට්බෝල් ෆෝ ස්කූල් කියන ව්‍යාපෘතිය දැනටම අනුමත වෙලා තියෙනවා. ඒ අනුමතිය තුලින් අපිට පාසල් ග්‍රාමීය පාසල් සඳහා මම හිතන්නේ තෝරාගත් ග්‍රාමීය පාසල් සඳහා බෝල 10,000කට වැඩිය නොමිලේ හැම වෙනවා ශ්‍රී ලංකාවට. ඒ ව්‍යාපෘති ආරම්භ කරන්න ක්‍රීඩා අමාත්‍යතුමයි අධ්‍යාපන අමාත්‍යතුමයි ශ්‍රී ලංකා පාපන්දු සම්මේලනයයි FIFA ආයතනයයි ගිවිසුමට දවස් කීපයකින් එළඹෙනවා. ඒ ගැන වැඩි විස්තර කියන්නම්. ඒ තුලින් පාපන්දුවේ ග්‍රාමීය පාසල් පාපන්දු වලට යම්කිසි පිබිදීමක් එයි කියලා අපි බලාපොරොත්තු වෙනවා.